නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හෝ වෙබ් එකෙන් කරන වීඩියෝ එකක් හින්දා හැරිලා යන්න එපා. ලොකු පාඩුවක් වෙයි. Oh hell no. Welcome. ඉතින් අද මම මේ අරන් ආවිලා තියෙන්නේ මගේ මේ SRVCLK channel එක බලන මගේ ෆෑන්ස්ලාට ඉතින් ලොකු වාසියක්. Oh my god. Wow. ඉතින් MD Computers දීලා තියෙනවා සුපිරි ඔෆර් එකක් අපේ SLPCLK ෆෑන්ස්ලාට. ඉතින් මොකක්ද මේ? ඉතින් මේක ඔයා රුපියල් මේ 200ක විතර කේබල් එකක් ගත්තත් හරිද? මේ වාසිය ඔයාට තියෙනවා. රයිට්. ඉතින් දැන් සමහර shops වල ලොකු වාසි දෙන්නේ ලක්ෂ ගණන් බඩු ගාද විතරනේ. නමුත් MD Computers ඔන්න ඔයාලට සුපිරි වාසියක් දීලා තිනවා අපේ channel එකත් එක්ක. ඉතින් බොහොම සහෝදර බැඳීමකින් ඉන්න ආයතනයක් විදියට සමාගමක් විදියට MD Computers මේ වෙලාවේ ආදරයෙන් මතක් කරනවා. මොකද්ද මේ ඔෆර් එක? රයිට්. ඉතින් thumbnail එකෙත් ඔයාලා දකින්න ඇති. ඉතින් අද මම මෙතනට ඇවිල්ලා තියෙනවා ඔයාලට ලස්සන වීඩියෝ එකක් අරගෙන. මේ ලස්සන නෑ බං. මේ ලස්සන නෑ. ඉතින් හරි කමන්නේ. ඔයාලට වාසියක් වෙන දේවල් තුනක් ගැන තමයි අද මෙතෙන්ට මම ඔයාලත් එක්ක කතා කරන්න සිතලා ඉන්නේ. ඉතින් මොකද්ද මේ වාසිය? ඉතින් ඔයාලා thumbnail එකේ දකින්න ඇති delivery charges free, cash on charges free. ඒ වගේම තවත් වාසියක් ගැන තමයි කතා කරන්න ආවේ. ඒ තමයි ඔන්න කොකෝ app එක හරහා ඔයාලට ගෙවීමේ පහසුකම යටතේ ඔන්න ඔයාලට අවශ්‍ය ඕන දෙයක් මිලදී ගැනීම හැකියාව දෙන දෙක මම පස්සේ කියන්න. ඕකේ. දැන් අපි සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ෂොප් එකට ඇවිල්ලා ගොඩක් අය අයිටම්ස් බයි කරනවා. එතකොට එයාලට මේ වාසිය හම්බෙන්නේ නැහැ. හැබැයි ඔයා ඒ සාමාන්‍යයෙන් මේ වෙබ් එක යූස් කරලා මේ වෙබ් එක පරිශීලනය කරලා දේවල් බයි කරන අයට තමයි මේ chance එක හම්බෙන්නේ. ඉතින් මේකයි chance එක. දැන් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් ඕනම දෙයක් අපි සාමාන්‍යයෙන් අපි graphic card එකක් ගත්තත් ඒ වගේ ඕනම දෙයක් ගත්තත් මේ අපි මේක ගෙදරට ගෙන්න ගන්නවා නම් අපි කොහේ හරි ඉඳන්නම් සාමාන්‍යයෙන් මේක දැන් අපි සාමාන්‍යයෙන් PC එකක් බිල් කරනවා නම් shop එකට ඇවිල්ලා බිල් කරනවා. නමුත් සමහර අය ඉන්නවා ඕන තරම් මම දැකලා තියෙනවා ගොඩාක් දුර ඉඳන් අපි ගත්තොත් අනුරාධපුර කතරගම ඒ වගේ පැති වෙනදලුත් ආයතනයේට වෙබ් එකෙන් සම්බන්ධ වෙලා PC බිල් එකක් එයාම තෝරලා එයාම වෙබ් එක යූස් කරලා තෝරලා ගෙදරටම ගෙන්න ගන්නවා. ඉතින් අන්න එහෙම සමහර අය කරනවා. දැන් සමහර අය නම් PC බිල් එකක් හදනකොට ඒ ආයතනට වෙලා හදා ගන්නවා. එහෙම නැත්නම් මේ වගේ item by item ඕන තරම් ගෙදරට ගෙන්න ගන්නවා හැමෝම. ඉතින් එහෙම ගෙන්න ගන්නකොට දැන් මේ cash on delivery පහසුකම කියලා කියන්නේ ඔයාලට සල්ලි ඒ කියන්නේ භාණ්ඩය බාරගෙන සල්ලි ගෙීමේ පහසුකම තියෙනවා. ඉතින් ඒ වගේ එනකොට අපි මේ RTX 3050 කාඩ් එක රයිට් මේක අපි නිකන් මෙහෙම නිකන් ක්ලික් කරමු. රයිට්. ඊට පේනවා මේකේ ප්‍රයිස් එක 1,02,000යි. ඉතින් මේක මම ඇඩ් කරනවා මෙන්න මේ විදිහට කාඩ් එකට. ඉතින් එතෙන්ද ගියයින් පස්සේ මෙන්න මේ වගේ දෙයක් පේනවා ඔයාලට. දැන් මේ සාමාන්‍යයෙන් මෙතන මේ කූපන් එක වැදිලා තියෙන්නේ. රයිට්. මම කූපන් එක රිමූව් කරනවා. SLPCLK අපේ කූපන් එක අයින් කරනවා. මෙන්න මෙහෙම වැටලා තියෙනවා ශ්‍රී ලංකා shipping and online service charges මෙතනට ඇඩ් වෙනවා කියලා. ඒ කියන්නේ මේ cash on delivery එකේදී විතරයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. එහෙම නැත්නම් මේ නිකන් normal විදියට කාඩ් එකක් ඩෙලිවරි කරගැනීමේදී නෙමෙයි. සාමාන්‍යයෙන් MD එකට සල්ලි දාලා ඔයා ගෙන්න ගන්නවා නම් මේක 102කටම ගෙන්න ගන්න පුළුවන්. දැන් ගෙදරට ඇවිල්ලා කියන්නේ ඔය ඩෙලිවරි සර්විස් එකෙන් ගෙදරට ආවම නම් ඔයා සල්ලි දෙන්නේ. ඒ කියන්නේ භාණ්ඩය බාරගෙන තමයි ඔයා සල්ලි දෙන්නේ. ඒක තමයි මේ cash on delivery කියන්නේ. ඒ cash on delivery එකේදී ශ්‍රී ලංකා මේ රජයෙන් සහ ඒ අනුමත ආයතන වලින් shipping online service charge කියලා රුපියල් 5100ක් වෙනම ඇඩ් කරනවා. ඒක තියෙන්නේ මේ cash on delivery වලට විතරයි අවුල තියෙන්නේ. එතකොට ඔයා 107යි 100ක් මෙතනදී cash on delivery pay කරන්න වෙනවා. ඉතින් ඔන්න වාසිය මේකයි.
මෙතන තියෙනවා කූපන් කෝඩ් එකක්. ඒ කූපන් කෝඩ් එකේ මම මේ ගහන දෙයටම ගහන්න. කැප්ස් ලොක් ඔන් කරා SLPC LK ගහන්න එපා. ෆ්‍රී කියලා මෙහෙම දීලා මේ කූපන් එක ඇප්ලයි කරන්න. right. එතකොට ඔයාලට පේනවා සබ් ටෝටල් එකෙන් රුපියල් 5100ම අර අමතර ගාස්තුව රිමූව් වෙලා රුපියල් 1,02,000ම තමයි දැන් ඔයා කෑෂ් ඔන් ඩෙලිවරි එකේදීත් ගෙවන්න ඕනේ. චුට්ටක් ඉන්න. තව දෙයක් තියෙනවා. ඔය මම කිව්වේ කෑෂ් ඔන් ඩෙලිවරි විතරයි. ඒක වෙනම පහසුකම. ඊට පස්සේ මේ බාණ්ඩේ ඔයා වෙනම ගෙන්න ගන්නකොට ඒ අදාළ ඩෙලිවරි ෆීස් එකක් ගෙවන්න වෙනවා. ඒක මෙතන පෙන්නන්නේ නැහැ. මොකද ඒක ගොඩක් අර ඔය Optix ඔය කූඹියෝ ඒ වගේ එහෙම තියෙනවානේ. එයාලා තමයි ඒ ගාස්තුව ඇඩ් කරන්නේ. ඒක රුපියල් 1000ක්. ඔයා ළඟ පාත්තන රුපියල් 500ක්. එහෙම වේවි. ඉතින් ඔන්න ඔයා මේ කූපන් එක යූස් කරලා නම් මේක බයි කරන්නේ ඒ ඩිලිවරි ගාස්තුවත් ඔයා 7-5ක්වත් ගෙවන්න ඕනේ. ඒකත් ෆ්‍රී. ඉතින් එහෙනම් ලොකු වාසියක් තමයි ඔයාලා මෙතනදී හම්බෙන්නේ. ඒ කියන්නේ ඔයා කෑෂ් ඔන් ඩෙලිවරි කරනවා නම් ඔයාගේ කෙලින්ම කෑෂ් ඔන් ඩෙලිවරි එක ෆ්‍රී වෙනවා. ඔයා ඒක ඩෙලිවරි කරනවා නම් ඒකත් ෆ්‍රී වෙනවා. දැන් අපි හිතමුකෝ ඔයා MD එකට කෙලින්ම සල්ලි දාලා වෙබ් එකෙන් මොන හරි දෙයක් ඕඩර් කරනවා කියලා. එතකොටත් ඔයා මේ කූපන් කෝඩ් එක යූස් කරනවා නම් right ඔයාලා එතනදිත් මේ SLPC ෆ්‍රී කියන කූපන් කෝඩ් එක යූස් කරොත් එතනදිත් ඔයාලට මේ ඩෙලිවරි එක ෆ්‍රී සෙට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඕක තමයි ප්‍රධානම වාසි දෙක. ඉතින් මෙතනදී මේ සාමාන්‍ය ලොකු දෙයකට තරම් නෙමෙයි. දැන් අපි ගත්තොත් එහෙම ඔයා පොඩි කීබෝඩ් එකක් මවුස් එකක් පවා එහෙමයි. right ඔයාලා මේ වාසිය ගන්න පුළුවන්. අපි දැන් බලමු පොඩි අයිටම් එකක් පොඩි මවුස් එකක් right හිතමු in stock තියෙන right මේ HP M100 mouse right රුපියල් 2000 වෙන්නේ. ඒතර ඔයාලට පේනවා graphic card එකෙන් කරමු right රුපියල් 2000 වෙන්නේ. නමුත් රුපියල් 300 ඇඩ් වෙනවා මෙතනට වෙනම. ඒතකොට 2300ක් වෙනවා මේ item එක. එතකොට තව මේක ඩෙලිවරි කරන්නත් අපි හිතමුකෝ ඔයා ටිකක් කොළඹ බවට නම් තව රුපියල් 300ක් විතර ගනි. එතකොට ඒක ආයතනයේ තමයි ඒක කරන්නේ. එතකොට ඔයාලට තියෙන මෙතන ගෙනින්ම ආයෙසරයක් අපේ කූපන් එක ගන්න. right මෙන්න කූපන් එක ඇප්ලයි කරා. කෙලින්ම අර සල්ලි ටික ඔක්කොම අයින් වුණා. right එතකොට ඔයාලට මේ 2000 විතරයි ගෙවන්න ඕනේ. වෙන කිසි ප්‍රශ්නයක් නැහැ. කස්ටමර් ගෙවන්න ඕනේ මේ ගාන විතරයි. ඒ වගේම ගෙදරට අරන් එන ඩෙලිවරි ෆී එකත් මෙතනදී ඔයාලට නිදහස් වෙනවා. ඊළඟ කියන්න ඕනේ MD ආයතනය හරහා මේ කොකෝ ඇප් එකෙන් ඔයාලට අඳුන ගන්න පුළුවන්. ඉතින් මේ කොකෝ ඇප් එක හරිම ලේසි. මේකදී ඔයාලට රෙජිස්ටර් වෙන්න ඕනේ. ඉතින් එතනදී ඔයාගේ වාරික වශයෙන් වාරික 3කදී මේක ගෙවන්න පුළුවන්. එහෙනම් මතක තියාගන්න ඇප් එකෙන් එකපාර ඔයාලා ලක්ෂ ගණන් එහෙම බඩු ගන්න බෑ. මුලින්ම රුපියල් 10000ක් 15000ක් වගේ අගයක් තමයි ඔයාලට දෙන්නේ. ඔයා ඒක ගෙවලා ඒ විශ්වාසය දැක්කොත් ඒ ඇප් එකෙන්ම ඔයාලට 25000ක විතර දෙනවා. දැන් හරියම ක්‍රෙඩිට් කාඩ් එකක් වගේ right 30000 50000 ලක්ෂය අන්න ඒ වගේ ඊට පස්සේ ඔයාලට හෙන ගාණක් ගන්න පුළුවන්. ඉතින් මේ මුලින්ම මේ දීපු ගමන් කාපියකා වගේ රුපියල් ලක්ෂයකමාර 2-3 වගේ ඒවා මේ කොකෝ ඇප් එකෙන් ගන්න බෑ. ඒකට ඔයා ඇප් එක හරහා ගනුදෙනු කරලා විශ්වාසවන්ත කස්ටමර් කෙනෙක් කියලා ඔප්පු කරන්න ඕනේ. එහෙමනම් අවුලක් නැහැ. ඔයාලට පුළුවන් වාරික 3ක් යටතේ ගෙවන්න. අපි තුමා රුපියල් ලක්ෂ 3ක PC බිල් එකක් කරොත් රුපියල් ලක්ෂයක් මුලින්ම ගෙවලා PC එක අරන් යන්න පුළුවන් MD. ඊට පස්සේ ඉතුරු ලක්ෂ 2 ඊළඟ වාරික දෙකකදී එයාලා කියන විදිහට ගෙවන්න ඕනේ. ඒක කරන්න හරි කරම කොකෝ ඇප් එකෙන්. okay boys. ඉතින් ඕක තමයි ගෙවීමේ ක්‍රමය යටතේ පහසු ගෙවීමේ ක්‍රමය යටතේ මේක කරන විදිය. ඉතින් ඒක ඒ ආයතනවල නීතිවලට ඒ ඇප් වල ඒවා නීතිවලට යටත් වෙනවා. ඉතින් එහෙනම් ඔන්න ඕක තමයි SLPCLK channel එක බලන අයට දෙන වාසිය. ඉතින් මේ වාසිය යූස් කරලා ඔයාලට පුළුවන් වෙබ් එක යූස් කරලා ගෙදරට ඕන දෙයක් ගෙන්නන්න. කෑෂ් ඔන් ඩෙලිවරි යට තුනත් ගෙදරට ඕන දෙයක් ගෙන්න ගන්න. ඉතින් තවත් මේ වගේ වාසි එක්ක අපි ඉස්සරහට හම්බෙමු. අර කෝඩ් එක පටලවා ගන්න එපා. හරියට ඒ විදිහටම ගන්න. එහෙනම් ගිහිල්ලා එන්න.